ආයුබෝවන්, මගේ නම Marini Shihara, Miss and Mrs Beauty Queen Sri Lanka and Italy 2025 තරගයේ මිසිස් කැටගරි එකෙන් සෙකන්ඩ් රනර් අප් වුණේ මම. ඇත්තටම මේ පැජන්ට් එකට සහභාගී වීම මගේ ජීවිතේ මං ගත්ත හරිම තීරණයක් කියලා මම විශ්වාස කරනවා. මං එහෙම කියන්නේ මේ පැජන්ට් එකට සහභාගී වෙන්න මගේ ජීවිතේ ගොඩාක් දේවල් වෙනස් වුණා. පළවෙනි දේ තමයි මට ඔඩියන්ස් එකක් ඉස්සරහට ගිහිල්ලා කොන්ෆිඩන්ස් ඇතුව බය නැතුව කතා කරන්න ශක්තිය හම්බුණා. මොකද ඊට කලින් ඇත්තටම මට එහෙම ස්ටේජ් එක නැගලා කතා කරන්න බැහැ. ඒ වගේම මට ජය පරාජය සමසිතින් විඳ ගැනීමේ හැකියාවත් ලැබුණා. එතකොට තව ලැබුණු විශේෂ දෙයක් තමයි මට මගේ ජීවිතේට එන අභියෝගවලට බය නැතුව මුහුණ දෙන්න පුළුවන් ශක්තිය ලැබුණා. ඉතින් මේ හැම දෙයක්ම මගේ ජීවිතේට ලැබුණේ මේ පැජන්ට් එකට මං සහභාගී වුණ නිසා. Miss and Mrs Beauty Queen Sri Lanka in Italy තරගයට සහභාගී වීම මගේ ජීවිතේට ලැබුණු ලොකු ආශිර්වාදයක් කියලා මම විශ්වාස කරනවා. ස්තුතියි.